මගේ යාළුවෝ හැමෝම ආයිබෝන් කියලා Geek YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ගෙනාවේ app එකක් ගැන app review එකක්. එහෙනම් අපි බලමු මේ app එක මොකක්ද කියලා. ඒ app එකේ නම තමයි super app locker. ඒ app එකෙන් app වලට ඔයාගේ ෆෝන් එකේ තියෙන WhatsApp, Viber, Facebook, gallery, ඊට පස්සේ කැමරාව ඕනෙම app එකක් lock කර හැකියි. lock කිරීමට වැඩිම වැඩක් තියෙයි. ඒක pattern lock දැම්ම හැකි, on lock එකක් දැම්ම හැකි. වැඩිම තියෙන්නේ. දැන් ඔයාගේ අවසරයකින් තොරව කවුරු හරි ඔයාගේ app එකක් කරලා message බලන්න හදනවනම් ඔයා දන්නේ නැතුව ඔයාට ඔයාගේ අවසරයකින් තොරව එහෙම හදනවනම් අනිවාර්යෙන් එයාගේ ෆොටෝ එකක් ෆෝන් එකේ සඳහන් වෙනවා. ගැලරිය සඳහන් වෙනවා. ඒක තමයි ඒ app එකේ විශේෂත්වය. අනිවාර්යෙන් වීඩියෝ එක බලන්න. ඔයගොල්ලන්ටත් හොඳයි. ඒක දයාගත්තා කාටවත් ඔයාලගේ හොරෙන් බලන්නත් බෑ. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් Play Store එකට යනවා. ඊට පස්සේ Google Play වල ටයිප් කරගන්න super app lock කියලා. එතකොට මේ ඉස්සෙල්ලම එන app lock එක තමයි මේක. ඒක තමයි ගන්න ඕනේ. ඒක ඕපන් දෙන්න. මම නම් ඩවුන්ලෝඩ් කරන් ඉන්නේ. ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරන්න. ඕපන් කරගන්න. ඒ කන්ටිනියු දෙන්න ඕනේ. ස්ටාර්ට්. අපිට ඕනේ එතකොට අපිට ඕනේ app එකට lock එක දැම්ම හැකි. මම දාන්නේ WhatsApp වලටයි Facebook වලටයි විතරයි. අනිත් ඒවා දාන්නේ ඕන දේ වයින් කරලා අර ඉබ්බෙක් වගේ එක දාගන්න ඕනේ. lock දෙනවා. ඔයාට ඕනේ pattern එකක් දුන්න හැකි. නැත්තම් change to pattern නැතුව numbers දුන්න හැකි. මම දෙන්න enable දෙන්න permission දෙන්න ඕනේ. ඔයගොල්ලෝ අනිවාර්යෙන් permission දෙන්න ඕනේ මේකට. මේක එහෙම දාලා permission දුන්නාට පස්සේ ආයි open කරගන්න ඕනේ permission දුන්නාට පස්සේ. ඊට පස්සේ open කරනකොට අහනවා දුන්න pattern එක. ඒක දෙන්න. ඊට got it. දැන් මේ දෙකට app lock එක වැටිලා තියෙන්නේ. advance යන්න ඕනේ. break in alert. මම පළවෙනි එක විස්තර කරන්නම්. break in alert. ඒකෙන් දැන් අපේ pattern එක තියෙනවානේ. මේ තියෙන එක මේකේ settings වලට ගියාන් තියෙනවා introduce mugshot take in photo anyone who enters the wrong pattern or password. ඒකේ chance කීයක් පහක් දුන්න හැකි උඩරිම මම එකක් දෙනවා. එතකොට pattern එක ගහන්න එනවා. ඒ pattern එක එකපාරක් ගහන්න පුළුවන්. ඒ පාර වැරදුනොත් එයාගේ ෆොටෝ එකක් කෙලිම වදිනවා. නම මෙතන සේව් වෙනවා වැඩිලා. ඒක තමයි මේ break in alert කියන්නේ. ඊට පස්සේ discuss lock ඒකත් අපි කතා කරමු. ඒක activate දීලා unfortunately Facebook has stopped. ඔයගොල්ලෝ දැකලා ඇති මේ message එක. ඒක එන්නේ ඊට පස්සේ ඒක next දෙන්න ඕනේ. okay දෙන්න ඕනේ. මෙහෙම කරන්න වෙනවා. ඒක දානකොට එහෙම දැන් මෙහෙම කරහන් හරි. දැන් කවුරු හරි ගියහන් කෙලින්ම ඒ විදියට දීලා අර okay කරොත් එයාට කියනවා මේ ඒ app එක වැඩ කරන්නේ නැහැ. දැන්ටමත් වැඩ කරන්නේ නැතු වෙලා තියෙන්නේ කියලා. එයාට open කරන්න බෑ. මෙහෙම කරලා අර ඇද්දාම මම ඇද්ද විදියට. එතකොට තමයි app එක open කරගන්න පුළුවන් වෙන්නේ. මම ඒකටත් මේ අර app දෙකම තෝරගන්නවා. හරි. ඊට පස්සේ මේකේ යන විදියට දැන් මේ discuss lock එකටත් ඒ දෙක දාලා ඉන්නේ. ඊළඟ තියෙන fake icon. දැන් මම ඉස්සරහට ගිහලා පෙන්නනවා ඔයාලට. මෙහෙමනේ icon එක තියෙන්නේ. දැන් යාළුවෙක්ද අම්මා තාත්තද ඕන කෙනෙක් අඳුරගත්ත හැකි මේ app එක දාපු හින්දා තමයි මේ අවුල වෙන්නේ කියලා. එතකොට ඒ app එක uninstall කරපු ගමන් ඒක වෙන්නේ නැහැ. එතකොට නැවත නිකන් ආකාරයෙන්ම යන්න පුළුවන් ඇතුළට. එහෙම වෙනවා. ඒක හින්දා ඒ icon එක මාරු කරගත්ත හැකි. ඒ කියන්නේ කවුරුවත් හිතන්නේ නැති වෙන icon එකක්. මට pattern එක වැරදුනා. මේ app එකට යනකොට ඒකෙදි අරම ඉල්ලන්නේ අර Facebook ඒවට මම ඒවත් පෙන්නන්න ඕගොල්ලන්ට.
එතකොට දෙන්න ඕනේ fake icon ඊළඟ එක. ඒකේ calculator විදියක් තියෙනවා. discuss as calculator. දැන් පෙන්නන්නේ calculator එකක් කියලා. අපි ගිහලා බලමු. super calculator මේ කලින් තිබ්බ එක ඒක අයින් කරලා ගත්ත හැකි. ඒකට calculator එකක් විදියට තමයි මෙතන පෙන්නන්නේ. දැක්කද ඔයගොල්ලෝ? ඒතර කවුරුවත් හිතන්නේ නැහැ මේ app එකෙන් තමයි මේක වෙලා තියෙන්නේ කියලා. හැමෝම හිතන්නේ calculator එක තමයි මේක කියලා. ඒක ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි. දැන් අපි බලමු අර මම Facebook එකට ගිහලා බලන්න. අර unfortunately Facebook has stopped. ඕකේ දුන්නගම එළියට යනවා. දැන් මෙහෙම කරා. පැටර්න් එක ඉල්ලනවා. මේ ගෙවුවහම මෙහෙම එනවා. පැටර්න් එක වැරදියට ගෙවුවොත් ෆොටෝ එකක් වදිනවා. ඒක තමයි මේ app එක. මේ app එකේ ඔයගොල්ලෝ මොනවා හරි ඉගෙන ගත්තා නම් මගේ වීඩියෝ like කරන්න, comment කරන්න, share කරන්න කියලා කියනවා. මගේ channel එක අනිවාර්යෙන් subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. මට උදව්වක් විදියට subscribe කරලා මම අලුතෙන් වීඩියෝ එකක් දැම්මම bell icon එක click කරලා වීඩියෝ එක ළඟටම ගෙන්වා ගන්න notification එක. එහෙනම් අදට මම ගිහලා ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you.